කියලා කියන්නේ හරිම රසවත් දේවල්. හැබැයි ඒ රසවත් නිර්මාණ රසවත් විදියට ඉදිරිපත් කරන්න පුළුවන් නම් ඔබ තමයි නිර්මාණකරුවෙක්. ඉතින් අපි 2020 නිර්මාණය වෙන අලුත්ම ටෙලි නිර්මාණයක් එක්ක එකතු වෙන්නට තමයි අද සූදානම් වෙලා ඉන්නේ. ඔබ දන්නවා ජනකාන්ත එවගේම සම්මානනීය අධ්‍යක්ෂකවරයෙක් තමයි සුනිල් කොත්සා මහත්මයා. ඉතින් සුනිල් කොත්සා මහත්මයා අති නිර්මාණිත බොහෝ ටෙලි වෘත්තාන්තයන් අපි දැකලා තියෙනවා. උදාහරණයක් විදිහට අපි මෙන්න මෙහෙම කියමු. ඔබ හැමෝම දන්න දෙයක් තමයි සුදු ඇඳගෙන කළු වැවිදින්. සුදුයි උසයි, රෝද හතරේ මඩමාලියා, රෝමියෝ ජුලියට් මෙන්න මේ වගේ බොහෝ නිර්මාණයන් ඉදිරිපත් කරපු මෙතුමා අතින් අද දවසේදී අපි අත්පොත් තබන්නට සූදානම් වෙනවා. Can you hear me? අහන්න කෙනෙක්. ඉතින් මෙන්න මේ නිර්මාණයත් එක්ක එකතු වෙන්නට අද අපි සූදානමින් ඉන්නවා. ආරාධනා කරනවා ඔබටත් අපිත් එක්ක රැඳී ඉන්න. අපි Music TV on the way channel. සුබ උදෑසනක් ප්‍රාර්ථනා කරනා වගේම වැඩම කර වදාළ අපේ පාගොඩ හාමුදුරුවන්වත් සිල්ගාමිණී පියතුමන්වත් මේ අවස්ථාවට පිළිගනිමින් අපේ හිතමිත්‍රාදීන් සියලු දෙනාටම මෙතෙන් පටන් අලුත් වැඩකට ඉවහල් වෙන මොහොතින් මොහොත අපේ ජීවිතත් අලුත් කරන කාරණයකට ගංකාරයත් එක්ක මේ පාරත් එකතු වෙන්න කියන ආරාධනයත් එක්ක අපි අලුත්ම සෝනි කොස්තාගේ අලුත්ම වැඩේට මුල පුරන්න යන්නේ सुनील के अतीत अभी सुनील के इतिहास सुनील कर पास नाट्य नाट्य अध्यक्ष विशाल प्रेक्षक रंगन शिल्पी प्रेक्षा ये पिंड नाट्य पशुपसा प्रीति ये इधासी गमन कर
ඔතනතුල් කැපකිරීම ඒ දයන්ත ශක්තිය මෙතන අපිට කිසිත් අමතක කරන්න බෑ ඉතින් මේ තත්ත්වය තුළදී සුනිල් ඔබතුමා අලුතෙන් ආරම්භ කරන මේ ටෙලි උත්තාන්තය සර්ව ප්‍රකාරයෙන් සාර්ථක වේවා තවත් අනාගතයේ මේ ඉතිහාසය ආරම්භ වෙනවා මග සලකන තියෙන ටෙලි නාට්‍යයක් බවට පත් වේවා අර අපේ සහෝදරයෙක් වා මොනවාද 8 ලක්ෂ දුක දාලා කියලා එවගේ තුන් හතර ගුණයක වැඩි වෙලා මේක මෙමු ටෙලි නාට්‍යයක් අතිශයින් ජනප්‍රිය වේවා ජනප්‍රිය රංගන ශිල්පී අපේ සහෝදර ගණනාවක් මම දැක්කා මුළු තියෙන මේ බෝඩ් එක රැකගන්න පස්සේ ඒක පැහැදිලි ඒ නිසා ඇසියෙන් රාජ්‍යම දායකත්වයෙන් සහයෝගිතාවෙන් ඔබට විශිෂ්ට නිර්මාණ කරන්න ශක්තිය ධෛර්යය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා ඔබට එඩිට් කරන්න තියන්නේ මම එඩිට් කරගෙන ඔබගේ සම්මාන වංශුදි ඉදිරිය සකස් කරලා තියෙන මේසය වෙත අපි ආරාධනා කරනවා නිෂ්පාදකතුමා ඇතුළු අධ්‍යක්ෂතුමා ඇතුළු ඒ උදවියට නැකතට තව විනාඩි යක විතර කාලයක් තියෙන්නේ අපි ඒ අවස්ථාවට මේ අවස්ථාවේ ලැබෙමු හැමදාම ඉන්න ප්‍රියතුමනි රූපවාහිනී අධ්‍යක්ෂ ජෙනරාල් තුමනි මගේ මාධ්‍ය හිතවතුනි මගේ හැමදාම මාත් එක්ක මගේ නාට්‍යවල මාත් එක්ක රංගපාන මාත් එක්ක වැඩ කරන සියලු දෙනා අවසරයි විශේෂයෙන් මේ මොහොත පැති කීපයකින් මට විශේෂ වෙනවා එකක් තමයි මට මං ටෙලි නාට්‍ය කරද්දී අපේම කෙනෙක් මම හොඳට දන්න කෙනෙක් එක්ක ටෙලි නාට්‍යයක් කරන්න හම්බ වෙලා තියෙනවා නිෂ්පාදකවරයෙක් අයියේ අපි මේ හොඳ වැඩක් කරමුකෝ අයියේ කියලා මේ සුදු යනගෙන කළුවෙදීගේ නයනානන්ද මේ විදුහල්පතිතුමා ඉතින් එතුමා තමයි මට ආරාධනා කරේ සුනිල් අයියේ මේ හොඳ නාට්‍යයක් කරමු කියලා ඒක තමයි මේ පටන් ගත්තේ මේ මගේ රංග මේ ටෙලි නාට්‍ය ජීවිතේ මම ටෙලි නාට්‍ය ගොඩාක් කරලත් නැහැ අතේ ඇඟිලි ගන්න තමයි හිතන මම ටෙලි නාට්‍ය කරලා තියෙන්නේ මම අන්තිමටම කරපු සුදු ඇඳගෙන කළුවේ විදිහින් ටෙලි නාට්‍ය ජාතික රූපවාහිනිය විකාශනය කරලා අවසන් වුණේ ගිය අවුරුද්දේ සැප්තැම්බර් 8 වෙනිදා සැප්තැම්බර් 8 වෙනිදා සිට දැන් මේ මාස 11ක් කාලයක් තුල මම සාමාන්‍ය විශාල කාලයක් ගන්නවා මේ තව නිර්මාණයකට යන්න හැබැයි මේක තමයි මම ඉක්මනින්ම නිර්මාණයකට අත තියන්නේ මේ අතරතුර මම සාමාන්‍යයෙන් කිසි දෙයක් කරන්නේ නැහැ වෙන මගේ ක්ෂේත්‍රයේ වැඩවලට මම බොහෝ විට ඉතාම දන්න කෙනෙක්ගේ වැඩකට විතරයි සහභාගී වෙන්නේ හැබැයි ඒ අතරතුර මට එක දෙයකට මම කැමති වුණා ඒ තමයි අපේ ආගම් ජාතික සමගිය වෙනුවෙන් අලුතෙන් කරපු දුවල දෙන්නෙක් කියපු සින්දුවකට ඒ දෙන්නත් දැන් මෙතන ඉන්නවා ඒකට මම සහභාගී වුණා අමෝදයි එයාගේ නංගි ඒක දිනේෂ් තමයි ඒ
සම්බන්ධීකරණය කරේ. ඉතින් ඒ ඇර මම කිසිම නිර්මාණයකට සහභාගී වෙන්නේ නැහැ. මේ නාට්‍ය ගැන පැත්තට හැරුණොත් එහෙම මේ නාට්‍ය මම දවසක් ඒ කියන්නේ මට උමනාවක් තිබුණා සුදු ඇඳගෙන කළු ඇඳින් එකේ chapter 2 නොකරන්න. ඒක තමයි මට ආපු challenge එක. ඒ ඇත්තටම මට මාව challenge කරලා තියෙන්නේ දැන් දැන් පුළුවන් නම් අර නාට්‍යෙන් වෙනස් එකක් කරන්න. මම කියන්නේ ඒක මහා ශ්‍රේෂ්ඨ නාට්‍යයක් කියලා. ඒක අඩුපාඩු ඇති. යම් ගුණාත්මක ලක්ෂණක් තිබුණා. මෙන්න මේක කොහොමද ජය ගන්නෙ කියලා හිතමින් ඉඳි තමයි මේ මූලික කතාංගය මගේ හිතට ආවේ. ඒ ඇවිල්ලා මේක අපි ප්‍රමාණිකූලව ඉස්සරහට යද්දි මම නමක් හෙව්වා. මම මේ නම් දාන්න අමුතු නන්නේ දාන්නේ සුදු ඇඳගෙන කළු ඇඳින් බහුවිදසර දේශපාලනින් මේක බොහෝ දුරට කාටුන් වල ගියා. කැමින් යමි ආපු හැටි සුදු ඇඳගෙන කළු ඇඳින් ආපු හැටි නම් ඇත්තටම මේ ඒක කරණරත්න දීර්ඝණයේ සින්දුවක් තියෙනවා. ඒක මේක මට කහුවක් කියන්නත් බැරුව ගියා. මේ සුදු ඇඳගෙන සඳ ඇවිදින් කියලා සින්දුවක් තියෙනවා. අන්නේ සින්දුවෙන් තමයි ඒ සුදු ඇඳගෙන කළු ඇවිදින් කියන කොටස ගත්තේ. මේකත් සින්දුවකින් ගත්තේ. මේට අවුරුදු 4කට විතර විශාල ජනප්‍රියත්වයට පත් වෙච්ච ගීතයක් තියෙනවා. අර ඇඩෙල්ගේ හෙලෝ කියලා. උඹදනේ කහලා ඇති. ඒ ඒ මම මේ මේ මට මේ අවුරුදු 60 ගානක් වුණාට මං කොල්ල වගේ තමයි මුගල හිතන්නේ මට වයසයි කියලා. මේ මං අවුරුදු 20 22 වගේ කරන්නේ. මේ ඒ නරක වැඩ නෙමෙයි. ඉතින් මම ඒව සේරම මම මේ මම හරි ආසයි. එකක් මේ තරුණියක වැඩ කරද්දී මේගොල්ලෝ එක්ක හරි ලේසියි මට වැඩ කරන්න. මම බැනලා එළවනවා. ඒක පැත්තකින් දෙමුකෝ දැන් කතාව දෙමුකෝ. මේ තරුණ මුලින් මේ මිෂෙල් මේ නාට්‍ය නෑ මට කේන්ද්‍ර කියලා එළවුවා. ආයේ ඉතින් චින්තකත් කියලා ඒ හින්දා තමයි ගත්තේ. මේ ඉතින් මේ ඇඩෝගේ සින්දුවක් තියෙනවා හෙලෝ කියලා. මේ සින්දුවේ එක තැනක ඇඩෙල් ඒ සින්දුව අහද්දි නිකන් අහන්න ඕගොල්ලෝ can you hear me කියලා අහනවා. එතකොට අපිට දැනෙන දේ තමයි ඇයි අපු ඔබට ඇහෙන්නේ නැද්ද කියන එක. මේ මේක නෙමෙයිද මේ රටට වෙලා තියෙන මේ ලෝකෙට වෙලා තියෙන්නේ. ඒ ඒක ඒක වෙනස් වුණා ටිකක් කොරෝනා කාලේ මිනිස්සුන්ට අනිත් මිනිහව ඇහෙන්න පටන් ගත්තා. දැන් ඇහෙන්නේ නැති එකයි ප්‍රශ්නේ. දැන් මේ චරිත මම මේ සැරේ ගොඩනගන චරිත සේලම එවැනි චරිත ඇහෙන්නේ නැහැ අනිත් මිනිහව. දැන් මේ ඉබ්‍රේදා අපේ දැන් මේ ආව වගේ දැක්ක අපේ රොජර් මේ මට කිව්වා ඉන්නවනේ ආ ඉන්නවනේ. මේ රොජර් කිව්වා මේක ඉන්න මිනිස්සු පොඩි අවුලක ඉන්නවා වගේ පේනවා අන්න එහෙම කතාවක් කිව්වා. මම කිව්වා ඔව් එහෙම ඉන්නවා තමයි. මේ ඉන්න හැම මිනිහෙක්ම පොඩි අනිත් එකා ගැන පොඩි අපිත් එහෙමනේ. දැන් එද්දි වාහනේට ඉඩ දෙන්නේ නැහනේ අපි. අපි නොවිසින් සහගත මිනිස්සු අහන්නේ අපිට විතරයි අපේ දේ විතරයි අපිට පේන්නේ. ඉතින් අනිත් කෙනාව ඇහෙන්නේ නැහැ පේන්නේ නැහැ. මේක සමාජීය ප්‍රශ්නයක් අපේ පවුල් ඇතුලේ අපේ රට ඇතුලේ අපේ ලෝකයේ ඇතුලේ. ඒ හින්දා තමයි අපේ මිනිස්සු බඩගින්නේ මැරෙන්නේ අපේ මිනිස්සු දුප්පත් වෙලා තියෙන්නේ අනිත් කෙනාව ඇහෙන්නේ නැතිකම හින්දා. මම හිතන්නේ දැන් මේකේ ඊළඟ අදියර මේ ડોක්ටර් අශාන් මම හිතන්නේ පැහැදිලි කරලා දෙයි මේ මේ මේකේ හේතු කාරණා ටික ඉස්සරහදී. ඉතින් මෙන්න මේ කාරණය මුල් කරගෙන තමයි මම මේ නාට්‍ය රචනා කරේ. ඒ රචනා කරාට පස්සේ මම නාට්‍යට සූදානම් වෙද්දී ඇත්තටම නිෂ්පාදකවරු ගොඩක් එද්දී ඇත්තටම මට මේ සන්තෝෂෙන් මම නැවතත් කියනවා චින්තක වගේ කෙනෙක් හම්බෙච්ච එක හොඳයි මට හරි ලේසි වැඩ කරන්න චින්තක සමහර දේවල් උනාට වැඩි කරන්න යනවා. එතකොට මම ඉක්මනින් නවත්වනවා. ඒ කියන්නේ අවසානයේ මේ විශාල මිලක් යනවා මේ නාට්‍යයට. මට විශ්වාස එකක් තමයි ජනප්‍රිය ධාරාවේ නාට්‍යයක් මම මේ සැරේ කරන්නේ. හැබැයි ඒකේ වෙන විදිහේ දැක්මක්. මොකද මට මම කල්පනා කරපු දේ තමයි අපි නිකන් කල්පනා කරන්න අපේ සිනමා විශ්වර තිබුණා මේ අපේ ආචාර්ය සුමිත්‍රා පීරිස් මහත්මියගේ ගංගා අද්දර. එහෙම නැත්නම් ප්‍රේමරත්න එච් ජී ප්‍රේමරත්න මහත්තයාගේ පරිත්‍යාගය දෙවනි ගමන. ඒ වගේ චිත්‍රපටි අපේ දේශීය පුරුවත මොකද්ද වෙන අංගයක් හොයාගෙන ගියා. වර්තමානයේ හැදෙන නිර්මාණ වර්තමානයේ හැදෙන කෘතීන් අපි කෙලින්ම ඉන්දියාවට පයින්න හදන්නේ සේරම ටික එකතු වෙලා. අපි අපේ එකක් හොයන්නේ නැහැ.
आशीर्वाद मम विश्वास विश्वास मम अल आगाम गौरव कर मम विश्वास अवसान वसें मुखद मट माव पार्द बेरवी बाय मट तीन स्तुति दूर बेहर अब स्वामी उन्हांसे प्रकाश आराधना करोदासन सुबह अनागत प्रार्थना करना मट अदावस पहावन सालियापुर अनुराधपुर मन तीरने खेटी मगे कृतज्ञ फल कर स्वभाविकमया अभी निष्पादने नाट्य बल नाट मुखिया नरम बल की संहार प्रेक्षक की हे भाई अभी हूं कदम दंडने अभी अदन नाट्य बल नलू की अभी अदन नाट्य बल नलू ले नाट्य के निष्पादने नाट्य नलू नलियो तिरपित मत चरते निरूपणी करो हे भाई समस्त समाज की वेदिक रंग पान नलू नलियो तमंगे स्वतंत्र चरते निरूपणी करो अत्र नाट्य अभी बेन तीन प्रेक्षक अंटने नलू अंत नाट्य पेन अभी नलू अंगड़ू अदंड मैं वेकरा इत मिहिम यान अतरे मम सा रूपवाहिनी बल के निकमी मग रूपवाहिनी कुे गेक नदी शातम बला तुर तुर अवश्य तंतरजाले पावचिकहुगी मसिकट दिखट कल अहम भी मठ पुं जवन का दिन लिनवा पंच कील लमेक तव अयोम कील लमेक मे पारक एनगवती दिवस मम्मी मुखदे अमुत कथा रे कुला अतलिस्पाट कुलाट अद मन दी मेक दिखे मम गिया दिगट बला पांद्र हया मार अंगीन का इसे डबल बेड तीन सहकर पहुदत्ति गतकन का गतकल वीट बलवा इट डन कला डनोड कल दमा पेन ड्रैव दागने मैं यान तेम कवर वरी हम इन सोया लैपटापे खरीद तोगटो उबन तम से बल नीक लंका मिल सी खता कदमी खालू सुधी अंत खालू अभी इत मेक दखने मटल को अभिचि खटगत् कऊदी श्रेष्ठ निर्माण निर्माण कल बल सुनील को हत्य ईना यतमंट लुकल हेकिवती महिदाने आप विधुपति नयनानंद की चारे मन नमींदाने कल सुधुंदी असन कथा अपी रंग समहार कथा अभिटदला इकन एत कथा इकतम एत कथा हे भाई मे कथा अद विपदी नागे हेट मेरे ना दाटत् बला पुलवांग बेलहम काटत् विनसीने बेलहम मेक तीन गिवाल दुर्वागत हिम महालुक दीवा मेह नेता ओके बलांगी अत दुडके वह अरवि मठ तिब्बना ने महलेड आत्मतृप्ति अंदर कमी अड़पड़ी इतनी मगे कथा मंदिर वेदगद्वेश योग मठ इंटे एंड वशता मंग अवसान वश इम दिखकी सुनील को हत्या तुम्हें इलिम अतर मैं कथा अवसान करो इलिम दिखाई तव मेव निर्माण अक्कर ट लभिल पौला मे उत्तवा ज्ञाति मम दखी दैव योगी हमोनी किल सिंधु अक्की एक हितागत
මේකටම ගැළපෙන කතාවක් සුදු වෙනගෙන කලුවේදී නාට්‍ය ජවනිකා රූපගත කිරීම දක්වා වූ කතාවක් තව නාට්‍යයක් කොස්ත මහත්තයාගේ නාට්‍ය ප්‍රශ්නේ දීලා තිනවා උත්තරේ දීලා තිනවා සාමාන්‍ය නාට්‍ය වල මම දැක්කේ සමාජයේ නැමති ගංගාවේ ප්‍රශ්නේ නැමති යුරේ සිට උත්තරේ නැමති යුරට එහා මෙහා යන නිර්මාණය නැමති බෝට්ටුවක් ඔරුවක් සුනිල් කොස්ත මහත්තයාගේ නිර්මාණය මම දැක්කේ සමාජයේ නැමති ගංගාවේ ප්‍රශ්නේ සහ පිළිතුර කියන යුරු දෙක යා කරන පාලමක් ඔබතුමා හැදුවේ මේක තමයි වැදගත් දෙ. ඒ නිසා තවත් මෙවැනි නිර්මාණයන් කරන්නට ඔබට ශක්තිය ලැබේවා. මේ පැමිණ සිටින සියලුම කලා ශිෂ්‍යයෝ නියෝජනය කරන හැම දෙනාටම එවැනි ශ්‍රේෂ්ඨ නිර්මාණවල කොටස්කරුවන් වන්නට ශක්තිය ලැබේවා. විශේෂයෙන් අපේ මේ තරුණ දරුවෝ අපි පෙන්චා අයෝමා ඒ චරිතත් ගත්තාම මම දැක්ක බොහොම තාක්ෂණික පැත්තක් ඒගොල්ලන්ගේ ළඟපෑම තියෙන හොඳ අනාගතයකට ගන්න පුළුවන් තත්ත්වයක් තියෙනවා. ඉතින් මේ තවත් දිනු ලේකලෙ ඉන්න ඕනි ඉස්සරහට. ඉතින් හැමෝටමත් හොඳ දක්ෂ රංගන ශිල්පීන් බවට පත් වෙලා සමාජයේ නිවන්නට පුළුවන් දවන්නට නෙමෙයි. අලු කරන්නට නෙමෙයි. සමාජයේ නිවන්නට පුළුවන් හදවතට කතා කරන්න පුළුවන් නිර්මාණ ඉදිරිපත් කළා. මේ දැවෙන සමාජයේ නිවන්නට ඔබ හැම දිනාට සියලු ශක්තිය සියලු බලය ආශිර්වාදය ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. හැම දිනාටම තෙරුවන් සරණයි. මම නිහඬ වෙනවා. ඉතින් සුනිල් අයියත් එක්ක හැමදාම අයියක්ව ඉන්න අපේ පාද ගාමිණීට සුනිල් ගාමිණී පියතුමාට හාමුදුරුවන්ට දුරකථන අංකය දීලා ඒ සම්බන්ධතාවය ඇති කරගෙන ඊට පස්සේ මෙතෙන්ට ඇවිල්ලා සුනිල් කොස්තත් එක්ක දින සම්බන්ධතාවය අපිට හෙළි කරන්න කියලා ආගරෙන් ඉල්ලා සිටිනවා. සුනිල් මහන්සේ නෝසරයි. සුනිල් කොස්ත මහත්මයාණනි ලැබර කලාකරුවෙනි සුනිල් කොස්ත මුවන් කියවට සුනිල් කොස්ත එක තීර සම්බන්ධ මොකද්ද කියලා මම දෙගෙන මේ වෙලාවේ දීර්ඝව කතා කරන්නේ නැහැ. මම හිතනවා ඊට වඩා වැදගත් දෙයක් මට කියන්න තියෙනවා මෙතන ඉන්න කලාකරුවන්ට. ඒ නිසා මේ සුනිල් කොස්ත ගැන තාම කෙටිය මම කියලා එක මගේ මාතෘකාව මාරු කරන්න. සුනිල් කොස්ත මම හඳුනගත්තේ සුනිල් කොස්ත කියන්නේ කවුද කියලා මම දැකලවත් තිබුණේ නැති කාලෙකදී. ඒ තමයි උණ්ඩා සම්මාන උයලට 1995 96 වගේ අපි සම්මාන දෙන්න ටෙලි නිර්මාණ ජූරිය උනන් බලද්දී කාක්කු කියලා නිර්මාණය අපි බැලුවා. හුණ්ඩා සම්මාන වලේ මම හිතන්නේ කුසලතා සහතිකයක් දුන්නා. ඒ කියන්නේ රන් සම්මානයක් නෙමෙයි, නමුත් කුසලතා සහතිකයක් දුන්නා. ඒත් අපි මම දැනගෙන හිටියේ කවුද මේ නිර්මාණ ශිල්පියා කියලා. මම පළවෙනි වතාවට ඔහු දැක්කේ මේ සම්මාන වලේ සම්මානේ, ඒ කියන්නේ සහතිකේ ගන්න ආපුවම තමයි මම දැක්කේ සුනිල් කොස්ත මහත්මයා කියලා. මම අඳුනගත්තේ ඔහුගේ නිර්මාණවල. ඊට පස්සේ තමයි අපි පෞද්ගලිකව එකට වැඩ කරා හුඟක් අවස්ථාවලදී. එතනදී අපි තා සමීපව හඳුනගත්තා. නමුත් මම තාම විශ්වාස කරනවා නිර්මාණකරුවෙක්ව අඳුනගන්න ඕනේ එයාගේ නිර්මාණවලින් කියන එක. ඒ කියන්නේ ඔහුගේ ආත්ම ප්‍රකාශනයේ තියෙන්නේ ඔහුගේ නිර්මාණවල. නිසා අපිට යාළුවාගේ ආශ්‍රය කරන්න පුළුවන්. නමුත් එයාගේ ගැඹුර අපිට හඳුනගන්න පුළුවන් වෙන්නේ එයාගේ නිර්මාණය. ඒ නිසා මේ සුනිල් කොස්තව මම තාමත් කැමති අඳුනගන්න එයාගේ නිර්මාණ වලින්. අපි ඒ අරන්නේ අපි යාළුවෝ වගේ සමහර අවස්ථාවලදී එකට එකතුල කතා කරනවා, විනෝද වෙනවා, වැඩ කරනවා. නමුත් ඊට වඩා ගැඹුරුයි ඔහුගේ නිර්මාණ වලින් කියවෙන ප්‍රකාශනය. අපිට 70 දශකයට ආපහු ස්වර්ණ යුගයට යන්නට ඕනේ නම් ලැබර කලාකරුවෙනි ඔබට තියෙනවා සුවිශාල වගකීමක් මේ රට ඉෂ්ට කරන්න. මේ රට හදන්න පුළුවන් දේශපාලකයන්ට නෙමෙයි, දේශපාලකයන්ට පුළුවන් මේ රට නාස්ති කරන්න විතරයි. මේ ඉන්නේ උන්ට. ඒ නිසා ඒ වගකීම අතට ගන්නට අවශ්‍යයි. ආයි පාරක් මිනිස්සු ඔබ වෙත එන්නට ඕනේ පුරකකා.
आई पारक मिनिस इसरा रूपाने समहार नाट्य अनेकोट रटने नाट्य बलवा वाड़ा गम जन कथागर नगर जन कथागर प्रश्न जेम्स पीरिस गम जन कथागर जनावा नमो पतिराज यगनमस्कर अभी दिना सलकन एक सीचन अवश्य अपे वगकी महरेट तेरु अरगन कटयत किरियमादर मे रटट आदरी करटियट भी निलाने उदाहम रटट आदरी किल मंदा कलाकार हटियत निलाने देशपालनेलावटुरा मम हेतनवाड़ विश्वास कलाकार निर्माण शिल्पी नाट में शक्ति धैर्य प्रार्थना करना सुनील कोस्ता महात्मा चिंतक कुलतुंग महात्मा अद मे हमोट सहभागी वेन निर्माण वेदी वसी अवसर गो पलमे अद्दे मे मुहते आरंभ वेन मे निर्माण उब बलापुर उब हितन तनिंग अवसंकरा जातक रूपवाहिनी विधियाट अध्यक्ष जनरल वर विधियाट मांग शुभ पतन उब सिर दिनाटम उबे उपरिमे अतिक हकियाव शक्ति धैर्य लभ्यवा किल मैं प्रार्थना करना देवन जातक रूपवाहिनी विधियाट अविल्ला सुनील कोस्त महत्यागे वेडकट अविल्ला कथा कर दी मम्मी का अवस्था वक्र उबे नीट पेर निर्माण सुधुअन कल वगे नाट्य जाति रूपवाहिनी विकास ने करला निर्माणशीली दायक अपे गौरव पुदरा एक अवस्था मीट पेर तीन मीट पेर अवस्था समहारीट जाति रूपवाहिनी गति नमुत् मम हेतु अभी मम वैपुत्री भूम क्यति कालेक्ति काले अतुले मेक दम मेक शुभ पता वश्य के तवतीच क्रम वेद सह परिपालने अतुले क्वच्चर पाश्यति बुला मम अगेकरण अनौका सत्यांगनी महात्म्य अय सुधुअन कल नाट्य तोरागिनी संबंध एक मीसा अद्दे तवमत
තිලිනාට්‍යයක් තෝරගන්න ජාතික රූපවාහිනියට බැරි වෙලා තියෙනවා. අද වෙනතෙක් අපිට තවම හම්බෙලා නැහැ. අපි පත් කරලා තියෙන විද්වත් මණ්ඩලය විසින් අපිට තවම කියලා නැහැ පින්නන්ද නාට්‍යයක් තියෙනවා කියලා. එහෙම එකක් තවම ඇවිල්ලා නැහැ. අපි හොයාගෙන යන්න වෙලා තියෙනවා. සුනිල් කොස්තා මහත්තයා ඉස්සල්ලාම මාව හම්බෙන්න ඉන්නේ මම සුනිල් කොස්තා මහත්තයාගේ නායකාරයෙක් විදිහට. මම හිතන්නේ තාම නායකාරයෙක්. තාම සුදු ඇඳගෙන කළු වෙමින් නාට්‍යයේ සල්ලි ටික ගෙවා ගන්න අපිට බැරි වෙලා තියෙනවා සුනිල් කොස්තා මහත්තයාට. ජාතික රූපවාහිනිය. හැබැයි අද දවසේ අපි දකිනවා මේ ටෙලිනාට්‍ය ක්ෂේත්‍රය වෙනුවෙන් නිර්මාණකරුවෝ විදිහට හිතන්න තැනකටත් ඇවිල්ලා තියෙනවා. එහෙම හිතන්න හිතන්න ඕනි තැනකට ඇවිල්ලා තියෙනවා. අපි මරදානේ ඉඳන් බුරැල්ලේ ඉඳන් පිටකොටුවට බස්සේ ගියද්දී අපි දකින්න සමහර වෙලාවට එල්ටින් ස්ක්‍රීන් එකේ යහපැති තියෙන ෆිල්ම් වෝල් එකේ පොර කකා ෆිල්ම් බලන් ඉන්නවා. දෙමළ ෆිල්ම්ස් ඒ තියෙන උනන්දුව අපේ සිනමා ශාලාවකට ඇති වෙන දවසක් එයි දෝ කියලා ප්‍රශ්නයක් තියෙනවා. නුවන් ලීල්ගේ එක පැහැදිලි කරයි මේ වෙනකොට තෙලින් රූපවාහිනී කර්මාන්තේ බොහොම දැඩි අවධානයකට ලක් වෙලා තියෙනවා. දැන් අපිට ඇඩ්වර්ටයිස්මන්ට් දාන්න වෙලා තියෙන්නේ මැතිවරණයේ අපේක්ෂකින් ඇඩ්වර්ටයිස්මන්ට් දාන්න වෙලා තියෙන්නේ උදාහරණයක් යාපනයේ පැත්තෙම ඉන්දියාවේ චැනල් වල බැලුවත් එහෙමයි. උතුරු කඳුකර පැත්තෙත් එහෙමයි. එහෙම තැනකට ඇවිල්ලා තියෙන්නේ. ඒ නිසා ඔබෙන් අපි ඉල්ලන්නේ ඔබේ නිර්මාණය ඉතාම ඉහළින් සමාජයට දෙන්න. ඒකේ රාජ්‍ය වගකීම අපි ඉෂ්ට කරන්න සූදානමින් ඉන්නවා, බැඳිලා ඉන්නවා. ඔබට ආරාධනා කරනවා ඒ සඳහා එන්න කියලා. ඒ විශ්වාසයෙන් තමයි අපි මෙතෙන්ට ආවේ. ඒ විශ්වාසයෙන් ඒ උමනාවෙන් සහ ඔබ විසින් කරන ලද සුනිල් කොස්තා මහත්මයා විසින් කරන ලද ඒ මීට පෙර කරන ලද නිර්මාණයට උපහාරයක් හැටියට තමයි අපි මෙතෙන්ට ආවේ. ඒ නිසා ඔබට මේ කටයුත්ත අපි බලාපොරොත්තු වෙන ඉලක්ක නෙවෙයි, අපි බලාපොරොත්තු වෙන සමාජයට වඩාත් යහපත් දේ ලබා දෙන්න ගන්නා උත්සාහයට ශක්තියද ධෛර්යයද ප්‍රාර්ථනා කරමි. මන්නේ හැම වෙනවා බොහොම ස්තුතියි. කාලේ ඉක්මනටම යන හින්දා මම හිතන්නේ මේ නාට්‍ය ප්‍රස්තුතය පිළිබඳව අපි කුංචි විද්‍යාත්මක නැඹුරුවකිනුත් අපි දැනුවත් වෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ සඳහා මේ අවස්ථාවම ආරාධනා කරනවා මනෝ වෛද්‍ය මනෝ විද්‍යාඥ සමිතා ඇතුදොර ආරච්චි මහත්මියට මේ නාට්‍යයේ ප්‍රස්තුතය පිළිබඳව ඔබතුමියගේ විශ්ලේෂණාත්මක විග්‍රහය කරන්න කියලා. තුමා ඇතුළු සියලු දෙනාගේ මවසරයි. හිත කියලා කියන්නේ මොලේ ක්‍රියාකාරීත්වයට, මොලේ ෆන්ක්ෂන් එකට තමයි අපි හිත කියලා කියන්නේ. එතකොට මේකේ අපි ඉපදෙන්නේ මේකේ මේ හાર્ඩ්වෙයාර් එක අරගෙන. අපි හිතන්න පුරුදු වෙන්නේ නැහැ එනකොට. අපිට හිතන්න බෑ කාටවත්. එතකොට අපි හිතන විදිහ තීරණය කරන්නේ මේ හાર્ඩ්වෙයාර් එකට. අපි තුමු කම්පියුටර් එකක් ගත්තාම මේකේ හાર્ඩ්වෙයාර් එකක් තියෙනවා. අපි ඔකට එක එක සොෆ්ට්වෙයාර් ඉන්ස්ටෝල් කරනවා. ඒ වගේ අපි මේ ලෝකෙට ආවට පස්සේ අපි තියෙන අපේ මේ පොඩි කාලෙන් ලැබෙන අත්දැකීම් සහ මිනිස්සු හිතන පතන දේවල් තමයි අපි හිතන විදිහ හදාගන්නේ. එතකොට හිතන විදිහ කියලා කියන්නේ අපි හා සමාජයට අපි දක්වන සම්බන්ධතාවය හරහා තමයි අපි හිතන විදිහ කියලා එකක් හැදෙන්නේ. එතකොට ඒක අනුව තමයි හොදාරක නිර්මාණය වෙන්නේ. හොදාරක කියලා ස්ථිර දෙයක් නෑ. හොඳ මේ පැත්තට දැම්මොත් නරක දෙයක් නැත දැම්මොත් මේක ස්පෙක්ට්‍රම් එකෙන් මේක පරාසයක්. එතකොට මෙහිම තමයි අපි අපේ ලෝක නිර්මාණය කරගෙන තියෙන්නේ. එතකොට අපි නොදන්නාට අපි කලා නිර්මාණ අපි යුගයක් හැදෙන ගත්තොත් අද ඉන්නේ පෙරගම කලා නිර්මාණ පෙරගමම් කරුවෙක් කියලා කියන කාරණයෙන් ඈත් වෙලා දැන් ඉන්නේ මිනිස්සුත් එක තමයි කලා නිර්මාණ යන්නේ. අපි ඒක දන්නවා. රියැලිටි ෂෝස් හරහා ඒකෙන් එතනට එතන මිනිස්සුන්ගේ රේටින් වලින් තමයි අද අපේ මේවක දුවන්නේ. මේ අපි මේ වෙලඳ පොලක ජීවත් වෙන්නේ. අපේ ආසාවල් තීරණය කරන වෙලඳ පොල අපි නෙවෙයි, අපි හිතනවා අපි කියලා. ඒතර අපේ ආසාව තීරණය කරන හොඳම දේ තමයි අද මිනිසුත් එක යන එක. ඒක මිනිසුත් එක තමයි අපි අද යන්නේ. කියන්නේ මිනිසුන් රේටින්. ඒතර මිනිසුන් ඉස්සරහින් අපි යන්නේ නැහැ. මිනිසුන් හිතන්නේ ඕන විදිහට අපි කියන්නේ නැහැ. මිනිස් ආස විදිහට මිනිසුන් එන්ජොයි කරලා ඒක
අපි ඒගොල්ලෝ තිකිනා මේ මොකද වෙළඳපළ හැදෙන්නේ එතනින් වෙළඳපළ කියලා කියන ගැන මම කතා කරන්න අවශ්‍ය ඒක ඔයගොල්ලෝ දන්න හොඳම කලාකාරයෝ හැටියට ඔයගොල්ලන්ට මොනවද නැති වුණේ කියලා වෙළඳපළ ඇතුලේ ඔයගොල්ලන්ට මොකක් හරි කරලා ජීවත් වෙන්න වෙලා තියෙනවා ඒ පැත්තට ඇවිල්ලා තියෙනවා එතකොට අපි රේටින් වලින් යන්නේ මොකද්ද එතකොට මිනිස්සුන්ට හිතන මටත් මේකේ පාට් එකක් තියෙනවා කියලා අපිට අපි හැමෝම ආසයි මේ තියෙන සිස්ටම් එක හැන්ඩල් කරන්න මේ සිස්ටම් එකේ පාර්ට් එකක් කියලා හිතන්න මම මේකේ කොටසක් මටත් පුළුවන් දෙයක්ම මටත් මගේ ඡන්දය දාලා පුළුවන් මගේ ඊළඟ ඡන්දය දාලා ජනාධිපතිව තෝරන්න පුළුවන් වගේම අපි කැමති දෙල් නාට්‍ය දිනවන්න අපිට පුළුවන් අපි කැමති සිංදු කියන්නව දිනවන්න පුළුවන් කියලා කියන අපිටත් තියෙන සම්බන්ධය හදන එක තමයි අලුත්ම යුගයේ අපි මිනිස්සු වැඩ කරන විදිහ මම දන්නේ මේක වැඩගත් වෙයිද කියලා මට මං අර මේක ගැන කතා කරන්න නැතුව මම විශ්වාස කරන්නේම සුනිලගේ නාට්‍යවල මම දැක්කේ සුදුහඳගෙන කල්ලා විදිහින් දෙකෙත් මම දැක්කේ ඒ හරිය කතා කරනවා. ඒ කියන්නේ අපි වැඩ කරන්න බැරි හරිය කියන්නේ අපි try කරන්න නැති හරියක දවදු පියාමන්න කියලා අපි පියාමන් try කරන්න දෙන්න පුළුවන්. එහෙම නැති කාලෙකින් පියාමන් try කරේ. ඒ කියන්නේ කාගේ හරි ඔළුවක පරිකල්පන ඇතුළේ පියාමන්න පුළුවන් කියන අදහස එන්න ඕනේ. එතකොට දැන් අපේ සමාජය වෙනස් කරන්න නම් අපේ පුද්ගලයන් අතර දේශපාලන සංස්ථාවත් එක්ක තියෙන සම්බන්ධය සමාජ අපි එකිනෙකා අතර තියෙන සම්බන්ධතාවය වෙනස් කරන්න ඕනේ. වෙනස් වෙන්න නම් අපි වෙනස් විය හැකි තැන් පෙන්වන්න ඕනේ. පියාමල පෙන්වන්න නම් පියාමන් පුළුවන් කියලා කියන්නේ. එතකොට එක්කෙනෙක් පියාමන නම් පියාමන්වත් පුළුවන්. එතකොට අපිට මේ සිස්ටම් එකෙන් වැඩ ගන්න නම් මේක මෙන්න මේ විදිහට වෙනස් වෙන්න ඕනේ කියලා අපි කරලා පෙන්වන්න මිනිස්සු තනදනවා පුළුවන්. හැබැයි තාර්කිකව නෙමෙයි. නොදැන. හරියද? අපි කොයි වෙලේ හරි සිංහල ඉගෙන ගත්ත අපි දන්න සිංහල ඉගෙන ගත්ත කවුරුද කියලා අපි දන්නේ නැහැ. ඉංග්‍රීසි ඉගෙන ගත්ත දවස දන්නේ නැති. මයි දන්නේ. සිංහල ඉගෙන ගත්ත දවස දන්නේ. අපි අහගෙන ඉඳලා කොහේ හරි එක පාඩම කියන්න ගන්න ඕහේ. මේ ඇහෙනවා. හරි? ඇහෙනවා එක්කම දකින්න. අපි කියන දේකට දකින්න. එහෙම තමයි ඉගෙන ගන්න. ඒ විදිහට අපිටත් සමාජයට උගන්වන්න පුළුවන්. අපි දිගින් දිගටම මෙහෙම කියලා තියෙනකොට ඒගොල්ලෝ වෙලාවක ඇවිදින්න ගන්නවා. වෙලාවකට ඒ පැත්තෙ යන්න ගන්නවා. ඒක මම යෝජනා කරන්නේ අපිට ඕන නම් කලාකාරයන්ට පුළුවන් මේක වෙනස් කරන ඉංජිනේරින් එක රී ඉංජිනේරින් පාට් එක පටන් ගන්න. ඕනනම් හැබැයි ඒකට බාධාවත් නෙවෙයි මම හිතන්නේ වෙළඳපළත් මේ වෙළඳපළ ඇතුළත් මම කියන්නේ මට මේ දැක්කම කතා මේ වෙනකට කතා නැද්ද කියලා අමාරුයි අමුණම වෙන කතාවම දකින්නේ. ඔච්චර අමාරුයි අමුණන් හොරද කතා මෙච්චර කතා තියෙන රටවල් වල. එතකොට අපේ නිර්මාණකාරයර තියනවා ඉතාලි උතර අමුණන් නැතුව බොහොම නිදහස හිතුවත් එහෙම ලස්සන කතා කියලා මිනිසුන්ගේ ඇතුළට ගිහිල්ලා මිනිසුන්ගේ සාමූහික ජන විඥානය පරිකල්පය හොඳ මේ ඉන්න තැන දුකක් නම් මේ ඉන්න විදිය දුකක් නම් ඊට වඩා හොඳ ජීවිතයක් ගත කරන්න හොඳ පරිකල්පනයකට අවස්ථාව දෙන්න පුළුවන්. මම දැන් අදාළව කියලා කතා කරපු එක බොහොම ස්තුතියි සහනලාවක් ගත්තා. එන්න මම ආරාධනා කරනවා ડોක්ටර් අශාන් පෙරේරා මහත්මයාට මෙහි කියවෙච්ච දේවල් තවත් ඉදිරියට යන්න මේ මොහොත භාවිත කරන්න කියලා. බොහොම ස්තුතියි. දැන් ඉන්න වෙලාව පොඩ්ඩක් අපහසු නිසා ඉතාමත් කෙටියෙන් මගේ අදහස් ප්‍රකාශ කරන්න. පළමුවෙන්ම මම ස්තුතිවන්ත වෙනවා අධ්‍යක්ෂකතුමාටත් නිෂ්පාදකතුමාටත් මට තරුණෙක් විදියට සහ කිංස්ටන් හෝල්ඩින් එකේ ඩිරෙක්ටර් කෙනෙක් විදියට කතා කරන්න අවස්ථාවක් ලබා දීම සම්බන්ධව. මම මේ කතාබහ තුළින් මම දැක්ක පොඩි දෙයක් තමයි අපේ සමාජයේ අර අපේ හාමුදුරුව සහ පියතුමා කියපු කතාවක් තියෙනවා අපි කොයි හරි තැනක අතරමං වෙලා තියෙනවා කියන කතාව. ඒ අතරමං වෙලා තියෙන එකට උත්තරයක් හොයන එක තමයි මම හිතන්නේ කලාකරුවන් විදියට කලාව නිෂ්පාදනය කරන්න එන පුද්ගලයෝ විදියට මාධ්‍ය ආයතන විදියට ඒ හැමෝම හොයන්න ඕන උත්තරේ අපි කොහෙද මේ අතරමං වෙලා ඉන්නේ කියලා. ඉතින් එතනදී මම කෙටියෙන් අදහස් ටිකක් ප්‍රකාශ කරොත් කලාව ගත්තත් මම හිතනවා 1980 පස්සේ මේ දැන් වෙනකන් කාලය තුර ලොකු ගැප් එකක් තියෙන හැම ක්ෂේත්‍රෙම සංගීත අංශයෙන් වෙන්නත් පුළුවන් කලාවෙන්නත් පුළුවන් ආකිටෙක් වෙන්න පුළුවන් ලොකු ගැප් එකක් තියෙනවා. එතකොට අපේ ජේෂ්ඨ පුද්ගලයන් සහ තරුණයන් අතර තියෙන මේ ගැප් එක නිසා තමයි ඒ ට්‍රාන්ස්ෆෝමේෂන් එක වෙලා නැත්තේ. හැබැයි තර්කි ඉන්දියාව සවුත් කොරියා ඒ වගේ රටවල් වල ඒ ට්‍රාන්ස්ෆෝමේෂන් එක වෙනවා. පියරෙන් පියර පියවරෙන් පියවර යනවා. ඒක තමයි මේ අපේ රටේ හැම ශේත්‍රෙම සමරකාණ්ඩක දේශපාලන තුල දකින්නත් පුළුවන් ආයතන තුල දකින්නත් පුළුවන් ඒ ගැප් එක ඒ විදිහටම අපි ඒ ගැප් එක ගැන කතා කර කරම මේන්ටේන් කරපු නිසා අපි අද යන තැන අපි දන්නා කියලා මම විශ්වාස කරනවා. ඒ කියන්නේ අපි අර we are talking about the same thing over and over again expecting another outcome. ඒ කියන්නේ අපි එකම දේ දශක ගණනාවක් තිස්සේ දිගින් දිගටම කියනවා
හැබැයි ඒ වෙනස වෙන්න ඕන මගෙන් විය යුතු ඒ කොටස කරන්නේ නැහැ හැමෝගෙම මේ ජීවිතේ purpose එක serving someone else by doing my work මම කරන වැඩේ හරියටම කරගෙන තව කෙනෙක්ට serve කරන්න ඉගෙන ගත්තොත් අපේ මේ මූලිකම ප්‍රශ්න ටික ඔය ජාතික රූපවාහිනියේ මම හිතන්නේ ratings නැහැ කියලා කිව්වා ඊට පස්සේ commercials ටික හම්බ වෙන්නේ නැහැ කියලා කිව්වා ඒ ඔක්කොම ටිකේ මුල කතාව තමයි ethics values ටිකයි අපේ අරමුණ ටික අරමුණ කියන ටික හරියට හදාගෙන නැති එකනේ හැබැයි ඒ ටික නැතුව ප්‍රශ්න ගොඩාක් කතා කර කර ඉන්නවා ඉතින් අපිට පුළුවන් නම් අපේ අරමුණ ජීවිතේ දැනගෙන කලාකරුවන් විදියට ඒ අපේ values ටික හරියට මේ කලාකෘතින් වලට දීලා අමතක නොකර ඒකට commercial මේ change වෙන ලෝකේ ඒ commercial value එකත් එකතු කරලා දෙයක් අපිට කරන්න පුළුවන් නම් මම හිතනවා ඒක අපේ තරුණය විදියට අපේ කලාව මෙව මේ සමාජය වෙනස් කරන්න මෙවලමක් විදියට තියෙන මේ කලාවෙන් අපිට ඒක ලොකු දායාදයක් වෙයි එහෙම වුණොත් තමයි අපේ දරුවන්ට බය නැතුව මේ රටේ ජීවත් වෙන්න මේ රට ආරක්ෂා කරනවා කලාව ක්‍රීඩාව ඒවල ඉන්න මිනිසුන් ඕගොල්ලන්ගේ මේ සංස්කෘතියත් රැකගෙන මේ වැලියුස් ටික තියාගෙන මේක රැක ගන්නවා කියන ශක්තියෙන් ඒගොල්ලන්ට දාය කරන්න තියෙන්නේ එතකොට තමයි. ඉතින් ඒකත් එක්ක මම සුබපතනවා අපේ අධ්‍යක්ෂකතුමාට මෙවැනි කලාකෘතීන් තුලින් මෙවැනි සංවාද ගොඩනගලා අපිට තරුණයන් අපේ ජ්‍යෙෂ්ඨයන් බෑක් ස්ටේජ් එකේ ඉන්න කට්ටිය ඒ හැමෝටම මෙවැනි සංවාද තුලට සම්බන්ධ වෙලා අලුත් ක්‍රමයක් අලුත් සංස්කෘතියක් ගොඩනගන්න දායක වීම ගැන ස්තුති කරමින් එතුමාට ස්තුතිවන්ත වෙනවා බොහොම ස්තුතියි චින්තකට චින්තකළු දුංග අපේ හිතවත් මිත්‍රයාට ආරාධනා කරන ඔක්කොලට ස්තුතිවන්ත වෙන්න මම හිතන්නේ ලොකු කතාවක් කරන්න වෙලාව නැහැ ප්‍රමිණ හැමෝගෙම අවසරයි ආදරණීය කලාකරුවනි අධ්‍යක්ෂකතුමනි දැන් තියෙන මම හිතන්නේ පොඩ්ඩක් බුදුවෙන්නම කාලා බිලා නැති හින්දා හැමෝටම ගිහිල්ලා පොඩි සංග්‍රහයක් තියෙනවා ඒක විඳින්න මෙතෙන්ට අපි පත්වෙච්ච මාර්ගය සහ ඒ පිළිබඳ දැන් අපි ඉන්න තැන අනාගතේදී යන තැන පිළිබඳ ලොකු කතාවක් කියන්න තිබුණා මම හිතන්නේ ඒ කතාව ගොඩක් වෙලා කියලා ඒ නිසා නමුත් අර සුදෙක් සාමාන්‍ය ටෙලිනාට්‍යයක් නොවී අපිට ෆිල්ම් එකක් කරන්න ඕනේ සුල්ලාත් එක්ක සුල්ලා කියන්නේ අපි ඉස්සෙල්ලා දැන් අපිට ඉල්ලුමක් තියෙනවා අපි ටෙලිනාට්‍ය ෆිල්ම් එකක් වගේ කරමු කියලා තියෙන නිසා කිසිම හේතුවකට බයක් ඇති කරගන්න එපා ඔයගොල්ලන්ගේ අවශ්‍යතා සම්පූර්ණ වෙන්නේ නැති ටෙලිනාට්‍ය ගෙදරින් බත් එකක් කාගෙන ගිහිල්ලා ටෙලිනාට්‍ය කරන්න බස් එකේ එන්න කතා කරන යුගයක අපි මේ අවධානමක් ගන්න නමුත් ඒකට මම සූදානම් ලාභ බලාපොරොත්තු වෙන්නේ නැහැ අතරම හොඳ නිර්මාණයක් කිරීම තමයි මගේ මූලික අරමුණ සහ මේක නෙවෙයි අපේ අවසානය මේකම ලංකාවේ නිර්මාණ කරලා අපිට මේ නිර්මාණ වලින් උඩට ඇවිල්ලා හැමදාම අපි කරන්නේ පිටරට පායපු තරු දිහා ස්කූල් වල ටීවී එකෙන් හෝ YouTube එකෙන් බලන් ඉන්න එක. ඉතින් ඇයි අපිට බැරි එතෙන්ට යන්න? ඒක හොඳම උදාහරණයක් කියලා මලයාලම් ෆිල්ම්ස් එකෙන් බලනකොට අපිට තේරෙනවා ඒගොල්ලෝ කොච්චර දිනුවලාද කියලා. ඒ නිසා උතුම්ම රටේ ඉන්න උතුම්ම කලාකරුවන් සහ හෘද අයංගුල පිරිසක් එක්ක මම ගනුදෙනු කරන්නේ මට කිසි බයක් නැහැ. ලොකු විශ්වාසයක් තියෙනවා. සාමයේ පටන් ගමු මේක අවසන් වෙන්නේ අන්තර්ජාතික මට්ටමට අපේ කලාව රැගෙන යන්නට පුළුවන් ශක්තියක් ධෛර්යයක් මට ඇතිවමින් පවතිනවා මම හිතනවා මම ඒක අනාගතයේදී අපේ ක්‍රියාදාමයන් හරහා ඔබට දැකවන්න හම්බුවේ ඒ නිසා අපිත් එකට ඉන්න එකට වැඩ කරමු ඒක තමයි මගේ ඉල්ලීම සහ ඔබ සමට බොහොම ස්තුතියි සුනිල් කොස්සා මහත්මයාගේ කැන් යූ හියර් මී ආදරණීය ටෙලි වෘතාන්තයත් එක්ක ප්‍රවීණ රංගන ශිල්පී තිල්හානි මහත්මිය එකතු වෙනවා. ඉතින් අපි සූදානම් මෑත් එක්ක කතා බහ කරන්නට අපි ඉස්සෙල්ලාම අහන්න කැමති කොහොමද මේ දවස්වල? මේ දවස්වල මම හිතන්නේ කොවිඩ් එකෙන් පස්සේ මම මේ පළවෙනියෙන් ආව මුහුරත් එක සහ පළවෙනියෙන්ම කරන්න යන වැඩේ. ඉතින් හරි සතුටුයි. ඒ කියන්නේ ගොඩක් කල් ගෙදර ඉඳලා ආයෙත් වැඩ පටන් ගත්ත එක ගැන. අනිවාර්යෙන්ම මේ එහෙම කියද්දි මට අහන්න හිතුණා මේ දීර්ඝ කාලයක් ටෙලි නිර්මාණ වලට එකතුනේ නැහැ වගේ ගතියක් දැනුණා ගොඩක් කාලෙකින්ද මේ ටෙලි නිර්මාණයකට එකතු වෙන්න යන්නේ ඔව් ටෙලි නිර්මාණයකට නම් ඕ ගොඩක් කාලෙක මම හිතන්නේ මං හිටපු ඔක්කොම ගිහිල්ලා ඉවරයි ඒ කියන්නේ මං ටෙලි නිර්මාණ වලදී චුට්ටක් තෝරා බේරා තෝරනවා ටිකක් මොකද අද පටන් ගන්න එක නෙමෙයි හෙට තියෙන්නේ ඒ නිසා මම ටෙලි නාට්‍ය වලදී ඒක ටිකක් දාගෙන තියෙන නිසා මට සුනිල් අයියාගේ ටෙලි නාට්‍යයයි ඒ ඉන්න කට්ටියයි ගැන ලොකු විශ්වාසයක් තියෙනවා නිසා මම ආවා මේකට
Can you hear me? Telivurthanti theme song එක ඔන්න කියන්නේ අපේ උපේකා නිර්මාණි. ඉතින් උපේකා නිර්මාණිත් එක්ක අපි එකතු වෙන්න සූදානම් වෙමින් ඉන්නවා. Can you hear me? කොහොමද theme song එකට එකතු වෙන්නේ? එකතු වෙන්නේ අතරම අපේ සුනිල් කොස්තම් අධ්‍යක්ෂකතුමා තමයි ආරාධනා කරේ සහ දිනේෂ් සුබසිංහ මියුසික් ඩිරෙක්ටර් අපේ සුදන්දේන කළුඇවිදින් සහ Can you hear me? ටෙලි ඩ්‍රාමා එකේ මියුසික් ඩිරෙක්ටර් ඒ වගේම මම සිං කරන්න තනියම නෙමෙයි මේක ඩුවට් එකක් චන්දුමාල් අයියත් එක්ක තමයි මේක සිං කරන්නේ මට හම්බ වෙන ලොකුම අවස්ථාවක් මේක මොකද මට ගොඩක් වටිනම තැනක් මේක මට ඉස්සරහට මට දක්ෂතාවය හරි පෙන්වන්න මට මං බලාපොරොත්තු වෙනවා මගේ උපරිමයෙන් සහ උපරිමයටත් වඩා මේකට දායකත්වයක් ලබා දෙන්න Can you hear me? Tell Vruthanthiyat ekka Praveena Rangana Shilpi Roger Sinivaratna Mahathmaya ekathu wenawa. Ethin Roger Sinivaratna Mahathmaya kiyanne Praveena Rangana Shilpiyak. Obathumagen ahanna kemathi Praveena Rangana Shilpiyak vidihata mema nirmanaye charitha thora ganeemeedi oba selakilimath unada? Mehemai. Selakilimath thamai. Selakilimath kama kiyanne චරිතය තෝරගෙන ඒ චරිතයට අසාධාරණයක් කිරීම නෙවෙයි. චරිතයක් තෝරගන්නවා කියන්නේ ලැබෙන චරිතයට සාධාරණයක් ඉෂ්ට කිරීම. එනවා මගේ න්‍යාය. මගේ මතය ඒකයි. කලාව ඇතුලේ නිරූපණ ශිල්පියෙක් හැටියට මම ගොඩ ටෙලි නාට්‍ය වලට රඟපාන්න යන්නේ නැහැ. යන්න නොයන හේතුවක් තියෙනවා. එකක් මම කම්කරුවෙක් නෙමෙයි. දිනපතා පඩියට රඟපාන්න මම සූදානම් නැහැ. කිසිම ටෙලිනාට්‍යයක චිත්‍රපටයක මොනතරම් මම මගේ හොඳම යාළුවෙක් ටෙලිනාට්‍යයක් කරුවත් මම නිකන් ගිහිල්ලා උන්දට ඒ ටෙලිනාට්‍යය රඟපානවා දිනපතා පඩියට මම රඟපාන්නේ ඉතින් අපි ආසාවෙන් මේක කරා ආසාව පමණක්ම නෙමෙයි යම් අධ්‍යනයක් එක්ක කරන්නේ ඉතින් මේ අධ්‍යනය අපිට වැදගත් මොකටත් වඩා ඒක නිසා මේ මේ චරිතයට ඉතා සාධාරණයක් කිරීමේ චේතනාවෙන් තමයි ඉන්නේ. Can you hear me? ටෙලිවෘත්තාන්තයත් එක්ක ප්‍රවීණ රංගන ශිල්පී ගිහන් ප්‍රනන්දු මහත්මයා එකතු වෙනවා. ඉතින් අපි සූදානම් එතුමත් එක්ක කතා බහ කරන්න අහන්න කැමති මොනවද මේ දවස්වල තොරතුරු? කොරෝනා කාලෙත් එක්ක දැන් ගෙවල් වලට වෙලා ඉඳලා අලුත් නිර්මාණ එළියට එනවා අලුත් දේවල් හිතෙනවා. මොනවද මේ දවස්වල වෙන්නේ? කොරෝනා කාලෙදී ඇත්තටම අපේ ටෙලි නිර්මාණ සිද්ධ වුණේ නැහැ. ඒකත් එක්ක මම පොඩි අලුත් වැඩක් පටන් ගත්තා. ගිහාන්ස් අයිස්ක්‍රීම් කියලා YouTube channel එකක් පටන් ගත්තා. ඉතින් ඒ YouTube channel එකේ මම සමාජය ගැන නැත්නම් ලංකාවේ දේශපාලනය ගැන මට තියෙන විවේචනයක් නැත්නම් මගේ ਵਿਚාරය මම වෙන විදිහකට ගේන්න හදනවා. ඒක මේ සාමාන්‍යයෙන් අර ට්‍රෙන්ඩින් වෙන මේ මොන හරි ඩබල් මීනින් කියන හරි එහෙම එකක් නෙමෙයි. විනෝදාස්වාදයත් එක්ක මේ මට මගේ දර්ශනය මගේ මතය මේ සමාජයට කියන්න පුළුවන් වැඩක්. ඉතින් මම ඒකට තමයි මේ දවස් ටික පොඩ මහන්සි වෙන්නේ. ඒ කියන්නේ තමන්ගේ කියලා දෙයක් නිර්මාණය කරගෙන ඕන තමන්ගේ පාඩුවේ වැඩක් කරන්න සූදානම්. ඔව්. ඉතින් ඇත්තටම ඊට පස්සේ කොරෝනා ඉවරෙච්ච හැටි මම සම්බන්ධ වෙලා හිටිය විකාශන වෙන ටෙලි නාට්‍ය දෙකක් තියෙනවා සහ විකාශන වීමට නියමිත ටෙලි නාට්‍යයක් තියෙනවා සහ මේ වැඩේ. එතකොට වැඩ හතරක් ඉතින් තරමක් කාර්ය බහුලයි. සුනිල් කොස්තාගේ වැඩේට මම සම්බන්ධ වෙන්නේ මොකද සුනිල් කොස්තාගේ පළවෙනිම يعني වන් එපිසෝඩ් එකේ ඉඳන් මම එයාත් එක්ක වැඩ කරනවා. ඊට පස්සේ අපි කාලාන්තරයක් එක දිගට යාගෙන ඉන්නවා වගේ වැඩ කළා. ඉතින් මම යාළුවෙක් හැටත් අවුරුදු 25 30 අතර දන්නවා. ඉතින් එයාගේ දර්ශනීය මොකද්ද එයා ආට් පිනුවින් කරන්න හදන මොකද්ද කියන එක ගැනත් අදහසක් තියෙනවා. ඒ හින්දා බොහොම කැමැත්තෙන් මේ වැඩේට සම්බන්ධ වෙන්න ඉන්නේ. Can you hear me? ටෙලිවෘත්තාන්තයත් එක්ක සම්මානනීය ඒ වගේම ප්‍රවීණ රංගන ශිල්පී වීනා ජයකොඩි මහත්මිය එකතු වෙනවා. ඉතින් අපිත් එක්ක ඉන්නවා. අපි ඉස්සෙල්ලාම අහන්න කැමති කොහොමද මේ දවස්වල ජීවිතේ කියලා. ජීවිතේ සුන්දරයි මම බොහොම සතුටින් දෙයියන්ගේ පිටින් ජීවත් වෙනවා. ඔබතුමිය සම්මානීය රංගන ශිල්පිය. ඒ වගේම තමයි මම කියන්න කැමති ප්‍රවීණ රංගන ශිල්පිනියක්. චරිත තෝරගන්නකොට ටිකක් හිතලා බලනවා දේ ගැන. ඇත්තම I think මම ඇත්තටම කැමති මම කරපු නැති විදිය චරිතයක් කරන්න. අනිත් එක සමාජයට මොන හරි පණිවිඩයක් දෙන්න පුළුවන් නම් ඒ වගේ චරිත තමයි මම බාරගන්නේ. Can you hear me? ආදරණීය ටෙලිවෘත්තාන්තයත් එක්ක ප්‍රවීණ රංගන ශිල්පී සම්පත් ජයවීර මහත්මයා එකතු වෙනවා. ඉතින් අපි සූදානම් එතුමත් එක්ක කතා බහ කරන්න මේ දවස්වල තොරතුරු මොනවද කියලා අහන්න කැමති ඉස්සෙල්ලම. මේ දවස්වල තොරතුරු මේ දවස්වල කිව්වම ඉතින් පහුගිය මේ කොරෝනා අසංගත තත්ත්වයත් එක්කලා ගෙවල් වලට ලයින්ඩ් සිදුනානේ සම්පූර්ණම මේ ටෙලි නාට්‍ය කර්මාන්තයේම ඇලහිටලා තිබුණා වකවානුවක්. ඉතින් නැවතත් රූගත කිරීම පටන් ගත්තා
වැඩ කරමින් හිටපු ටෙලි නාට්‍ය සහ අලුත් ටෙලි නාට්‍ය කීපෙකුත් පටන් ගත්තා. ඉතින් ඒ අතර මේ නිර්මාණය මේ විශේෂයි. එහෙම තමයි මේ දවස්වල වැඩ කරේ. Can you hear me? ටෙලි වෘත්තාන්තයත් එක්ක රංගන ශිල්පී ශල්නි තාරකා එකතු වෙලා ඉන්නවා. ඉතින් අපිත් එක්ක ශල්නි තාරකා එකතු වෙන වෙලාවේ අපි අහන්න කැමති ඉස්සෙල්ලම කොරෝනා කාලේ බොහෝම සුවෙන් ගත කරන්න කිසිම දෙයක් තිබ්බේ නැහැ කරන්න ගෙදරට වෙලා හිටියා. ඉතින් දැන් වැඩ කටයුතු ආරම්භ කරලා තියෙනවා. මොනවද මේ සිද්ධ වෙන වැඩ කටයුතු මේ නිර්මාණයත් එක්ක තවත් නිර්මාණ වලට එකතු වෙනවද අපිට ඒ පිළිබඳව පොඩ්ඩක් කියමු. ඔව් ඉතින් කොරෝනාත් එක්ක වැඩි කාලයක් අපිට ගෙදරට වෙලා ඉන්න හම්බ වුණා. හැබැයි ඉතින් ගෙදර හිටියා කියලා නෑ අම්මා හොඳට වැඩ ගත්තා. දැන් ඉතින් ඉතාමත් කාර්යබහුල වෙලා ඉන්නේ. මොකද මේ මාස දෙකක් විතර අපේ බ්‍රේක් එකෙන් පස්සේ දැන් නැවත වැඩ පටන් අරගෙන තියෙනවා. අලුත් වැඩ පටන් අරගෙන තියෙනවා. ඒ කාල සීමාව කවර් කරන්න ඉතින් ටිකක් කාර්යබහුලයි මේ කාලේ. ඉතින් ඒකත් එක්කම can you hear me ඒකත් එක්කත් එකතු වෙනවා. සුනිල් කොස්සා මහත්මයාගේ නවතම ටෙලි නිර්මාණයත් එක්ක එකතු වෙන්නේ ඔබ බොහොම අඳුරන මේ දවස්වල බොහොම කතාබහට ලක් වෙන ආදරණීය රංගන ශිල්පිනියක් එක්ක. ඉතින් අපි කැමති කතා කරන්න මිෂෙල් එක්ක ඉස්සෙල්ලම. මිෂෙල් අහන්න කැමති ඉස්සෙල්ලම අපි මිෂෙල්ට කොහොමද මේ දවස්වල? ගොඩාක් හොඳින් ඉන්නවා. ගොඩක් ස්තුතියි. ඉතින් ඔයාලත් හොඳින් ඉන්නවා කියලා මම විශ්වාස කරනවා. ඔව් අපි මිෂෙල්ව මේ බොහොම ආදරයෙන් වැඳ ගන්න චරිතයක් තමයි සුනිල් කොස්සා මහත්මයාගේ ඉතාම ජනප්‍රිය වුණ සුදු ඇඳගෙන කළුවෙදී ටෙලි වෘත්තාන්තය. අපි ඒත් එක්කම කතා කරමු ඒ වගේ අධ්‍යක්ෂකවරයෙක් ළඟ වැඩ කරලා තවත් නිර්මාණයකට පණ පොවන්න ඔබ සූදානම් වෙලා ඉන්නවා. ඉතින් මොකද හිතන්නේ මේ ගැන? මුලින්ම මම ගොඩක් ස්තුතිවන්ත වෙන්න ඕනේ සුනිල් කොස්සා මහත්මයාට. දැන් ගොඩක් සතුටුයි. ඉතින් එතුමාගෙම තවත් නිර්මාණයකට සම්බන්ධ වෙන්න ලැබීම ගැන මට ලොකු ගෞරවයක් සහ ලොකු ආස්ථාවක් කියලා මම විශ්වාස කරනවා. සතුටුයි. සුනිල් කොස්සා මහත්මයා නිර්මාණය කරන Can You Hear Me ටෙලි වෘත්තාන්තයත් එක්ක ප්‍රවීණ රංගන ශිල්පිනි උමංගනා මහත්මිය එකතු වෙනවා. ඉතින් අපි අයත් එක්ක කතා බහ කරන්න සූදානම් ඉන්නවා. මේ දවස්වල මේ ගොඩක් කට්ටිය ගොඩක් නිර්මාණ වලට එකතු වෙලා ඉන්නවා. ගොඩක් නිර්මාණයන් ඉදිරිපත් කරන්න සූදානම් ඉන්නවා. මොකද හිතන්නේ සුනිල් කොස්සා මහත්මයාගේ මේ නිර්මාණය පිළිබඳව? ඔව් ඇත්තටම සුනිල් කොස්සා මහත්මයාගේ සුදු ඇඳගෙන කළු ඇවිදින් වඩාත්ම ජනප්‍රියත්වයට පත්වෙච්ච ප්‍රේක්ෂකයන්ගේ ඇහැ ගැටුණු ප්‍රේක්ෂකයන්ගේ අවධානය ලක් වෙච්ච නිර්මාණයක් බවට පත් වුණා සුදු ඇඳගෙන කළු ඇවිදින්. ඉතින් ජාතික රූපවාහිනියේ විකාශය වුණේ සුභා කියන චරිතය තමයි මට රංගනයේ දායක වෙන්න හම්බුනේ. ඉතින් ඒ නිර්මාණය කතාබහට ලක් වෙච්ච නිර්මාණයක් බවට පත්වීම පිළිබඳව සතුටක් තියෙනවා. ඒ වගේම ඒකෙන් පස්සේ මීළඟ නිර්මාණය තමයි මේ Can You Hear Me කියන්නේ. ඉතින් බලමු අපි හොඳ නිර්මාණයක් බවට පත් වෙයි කියලා මම විශ්වාස කරනවා. විශේෂයෙන්ම සුදු වැඳගෙන නිර්මාණ ශිල්පීන්ට අමතරව තවත් අලුතෙන් ප්‍රවීණ ආධුනික සියලුම ශිල්පීන් පිරිසක් අලුතෙන් එකතු වෙලා ඉන්නවා අපේ කණ්ඩායමට. ඉතින් වෙනස් වූ නිර්මාණයක් වෙයි. විශේෂයෙන්ම සුදු වැඳගෙන කළු ඇවිදින් තිරපිටපත රචනා කරන්නේ සුනිල් කොස්සා මහත්මයා. ඉතින් රචනා කරමින් අධ්‍යක්ෂණය කිරීමත් මම හිතනවා වෙනස් විදිහේ, ඒ කියන්නේ අධ්‍යක්ෂකවරයාගේ දැක්ම තමන්ගේ නිර්මාණය හරහා ඉතාමත් පහසු වෙනවා. මේක ඉදිරිපත් කිරීම නිර්මාණයක් හරහා ටෙලි නාට්‍යයක් හරහා ඉදිරිපත් කිරීම පිළිබඳව. ඉතින් මේ Can You Hear Me කියන්නේ සුනිල් කොස්සා මහත්මයා ලියලා අධ්‍යක්ෂණය කරන්න බලාපොරොත්තු වෙන නිර්මාණයක්. අපි බලමු. අපි අද එකතු වෙලා ඉන්නේ සුනිල් කොස්සා මහත්මයාගේ ආදරණීය නවතම ටෙලි වෘත්තාන්තයක් දොරට වැඩින අවස්ථාවේ. ඉතින් ඔබට කතා බහ කරන්න ආස හිතෙන, කතා බහ කරන්න කැමති හිතෙන චරිතයක් තමයි මෙතුවා. හේතුව තමයි සම්මානනීය, ඒ වගේම ප්‍රවීණ අධ්‍යක්ෂකවරයෙක් තමයි සුනිල් කොස්සා මහත්මයා කියලා කියන්නේ. ඉතින් එතුමා අද දවසේදී මේ අලුත් දෙයක් කරන්න සූදානම් වෙලා ඉන්නවා. ඒ අලුත් දෙයත් එක තමයි අපි එකතු වෙලා ඉන්නේ. මම ඉස්සෙල්ලාම අහන්න කැමති Can you hear me? Can you hear you? මොකද හිතන්නේ මම නිකන් මං ඔයගොල්ලන්ගේ ප්‍රශ්නයක් අහන්න I can hear you කියලා කියන්න බැරි එකක් තියෙන්නේ දැන් රටේ මොකද දෙනෙක්ට. ඒ හින්දා තමයි මං අහන්නේ Can you hear me කියලා. ඔව් දැන් කොරෝනා කාලේ ගෙදරට වෙලා ඉඳලා හිතලා අමුතුම අලුත්ම නිර්මාණයක් ගේන කල්පනා කරලා තියෙන බව පේනවා අපිට. ඔව් මේ නෑ අපිට රචනයක් හොඳ රචනා නැතිකම තමයි මේ රටේ තියෙන ප්‍රශ්නේ. දැන් අපි ලියන ওই තරම් දුර්වල රචනාවලටත් මේ සැරේ රයිගම් එකේ සම්මානයකට යෝජනා වෙලා තියෙනවා. මම කියන්නේ ඒකයි මේ අපේ ලංකාවේ රචනාව ටෙලි නාට්‍ය, චිත්‍රපටි නාට්‍ය හුඟක් රචනාවල අඩුවක් තියෙනවා. හැබැයි ඒ අඩුව පුරවන්න උපතින් ගෙනව මොකක් හරි එකකින් මම උත්සාහ කරමින් ඉන්නේ. ඒ උත්සාහයේ තවත් ප්‍රතිඵලයක් තමයි මේ Can You Hear Me.
ඔව් දැන් සුදු ඇඳගෙන කළු ඇවිදින් රෝද හතරමණ මාලයා රෝමියෝ ජුලියට් මෙන්න මේ වගේ ලස්සන ලස්සන නිර්මාණ ඔබතුමාදී නිර්මාණය වෙනවා. හැබැයි මම අහන්න කැමති නවක පරපුරේ තියෙන රසිකත්වය. ඔබතුමා මේ නිර්මාණය කරන්න යන කැන්නෝ හියමි ටෙලිවෘතාන්තයට ගැලපේවිද? නෑ ඇත්තටම ඒගොල්ලන්ට තමයි අපි මේ වැඩ කරන්න උනා. ඒගොල්ලෝ අපි තරුණ කාලේ අපිට නිර්මාණ දීුණ ඕන තරම් බලන්න මේ යවුන් පරපුරට හොඳ නිර්මාණ ඒගොල්ලෝ බලනවා. මේ අපේ හරි නිකන් කියනවානේ තරුණයෝ එච්චර මේ ඒගොල්ලෝ මේ නිකන් අයාලේ යනවා. ඒ වගේ මෝඩ කතා කියන නෑ. ඒගොල්ලෝ අයාලේ යනවා නම් ඒකේ වගකීම ගන්නවා වැඩිහිටියෝ අපි. තරුණයින්ට තමයි මේ නාට්‍ය කරන්නේ. ඒගොල්ලෝ මම අන්නෝ ආශක්ත වෙනවා. දැන් ගිය සැරේකටත් යම් ප්‍රමාණයකින් ආශක්ත වුණා. මේ සැරේ තරුණයින්ගේ කතාවක් තමයි කරන්නේ මම. ඔව් දැන් ඔබතුමා නම් මේ නිහතමානීකම හින්දාද අපිට කියනවා මේ සුදු ඇඳගෙන කළු ඇවිදින් මේකට මේ සම්මානයක් හම්බුණා එහෙම කුවට අපි හරි ආදරය කරන ටෙලි නාට්‍යයක් මට අහන්න හිතුණා ඇයි මේ ටෙලි නාට්‍ය මෙන්න මේ තරම් ජනතා ආදරයට පත් උනේ මොකද්ද මෙතන තියෙන රහස කියන එක මට අහන්න හිතුණා නෑ මිනිස්සුන්ට කියන්න වුමනා දේවල් අපි මේ ටෙලි නාට්‍ය හරහා කිව්වා එකක් හැමෝගෙම ජීවිතවල කොහේ හරි තැනක කොටසක් ඒ නාට්‍ය තිබුණා ඒක තමයි මට හිතෙන්නේ ඔය මිනිසුන්ගේ කැකෑරෙන දේවල් අපි ප්‍රකාශ කරන්න හම්බුණා. මිනිස්සු බලාපොරොත්තු වෙන අර අලුත් ලෝකයක් ගැන අලුත් ජීවිතයක් ගැන යම් යම් කාරණා තිබුණා වගේ හැඟීමක් තමයි මට දැනුනේ. උඟ දිනෙක ඒක බලන්න පටන් ගත්තාම ඒකට ඇඩික්ටඩ් වෙනවා. ඒ කියන්නේ ඇඩික්ට් වෙලා බලාගෙනම ඉන්නවා. ඉතින් ඒක තමයි මට තේරෙන්නේ එහෙම මොකක් හෝ ඉතින් අපිත් මොනවහරි එකක් කරලා දිනවා වගේ එකකුත් දැනෙනවා අනිවාර්යෙන් මොකක් හෝ දෙයක් නෙමෙයි ලොකු දෙයක් කරලා තිනවා මේ කර්මාන්තයට ඒ වගේම ඔබතුමාගෙන් අහන්න කැමතියි මම දැන් මේ අපේ මේ ටෙලි නිර්මාණ ශාස්ත්‍රයේ මෙගා ටෙලි නාට්‍ය ගොඩයි ඒ වගේම ඉන්දියානු ටෙලි නාට්‍ය ගොඩයි ඔබතුමාගේ ටෙලි නාට්‍යයේ එතනින් බොහොම විශේෂ වුණා ඉතින් ඒ නිසා මම හිතනවා තවත් නිර්මාණයකට අත්තබන්නට ඔබ ඇති මෙන්න මේ තියෙන ටෙලි නිර්මාණත් එක්ක ඔබතුමාගේ ටෙලි නිර්මාණයේ අභියෝගයක් වේවිද අනිත් ටෙලි නිර්මාණවලට ඔව් විදේශ ටෙලි නාට්‍ය එන එකේ මම නම් දකින්නේ අපි ඒවා අපේ ප්‍රේක්ෂකයෝට අදාළ නැහැනේ ඉන්දියාවේද ලංකාවේද කොරියාවේද ටර්කිද මොනවත් අදාළ නැහැ මං දකින්නේ එහෙම නාට්‍ය ජනප්‍රිය වෙනවා නම් ඒ අපේ නොහැකියාවේ ප්‍රශ්නයක් අපි ලෝකේ ඕන එකක් එක්ක සටන් කරන්න ඒ කියන්නේ ඒක පරයා යන්න නිර්මාණ කරන්න ඕන ඒකේ ප්‍රශ්නේ තියෙන්නේ විදේශ ටෙලි නාට්‍යවල නෙමෙයි අපේ ඉතින් මම හැමතිස්සෙම විශ්වාස කරනවා හරි දේ යහපත් දේ දෙනවා නම් ඒවා පරයා යන්න අපිට වැඩ කරන්න පුළුවන් කියලා ඉතින් ඒක මං කරපු ගක් නාට්‍යවලදී මං ඒක ඔප්පු කරලා තියෙනවා අපි මේ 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 සමාජයේට අපි ටෙලි නාට්‍යයක් හරි අපි හුඟක් විට කරන්නේ මොන හරි දෙයක් කරනවා අපිට යම් ආර්ථිකයක් මෙන්න සල්ලි තියෙනවා නිෂ්පාදකවරයෙක් ඉන්නවා මම එහෙම කරන්නේ නැහැ මම කියන්නේ අපිට කියන්න දෙයක් තියෙන්න ඕන මේ රටට තරුණයින්ට සමාජයට මට කියන්න දෙයක් ආපුවාම තමයි මම ඒක ලියන්න පටන් ගත්තේ එතකොට ඒක පොදු කරනවා පොදු සමාජයේ එකඟ වෙනවා ඒකට ඒක තමයි මේ මේ මේවයි වෙන්නේ මහ ලොකු රහසක් නැහැ කියන්න දෙයක් හොයාගන්න එක තමයි ප්‍රශ්නේ තියෙන්නේ අනිවාර්යෙන් මේ කියන දේත් බොහොම රසවත් බොහොම ආදරණීය විදිහට හිතට දැනෙන්න කියපු කියන අධ්‍යක්ෂවරයෙක් තමයි අපිත් එක්ක එකතු වෙලා ඉන්නේ මම ඒත් එක්කම අහන්න කැමතියි සුදු ඇඳගෙන කළු ඇවිදින් මේ නාට්‍ය නිර්මාණයට එකතු වෙලා හිටපු රංගන ශිල්පීන් ප්‍රවීණ රංගන ශිල්පීන් can you hear me එක එකතු වෙනවා ඉතින් විශේෂත්වයක් තියෙනවාද මේ ටීම් වර්ක් එක තමයි අපිට ගොඩක් වටින්නේ මේක තනි ජයග්‍රහණයක් නෙමෙයි මේක ඔක්කොගෙම ජයග්‍රහණයක් මොකද්ද මේ ඒ කට්ටියම මේකට යොදා ගන්න හේතුව ඒ විශේෂයෙන් වැඩි දිනකේ අය ඊට පස්සෙත් වෙනවා ප්‍රවීණ දෙතුන් දෙනේ මට හරි කම්ෆර්ට් ඒගොල්ලොත් එක්ක වැඩ කරන එක ඒක අනිත් අය කම්ෆර්ට් නැහැ කියන එක නෙමෙයි හා ඒගොල්ලෝ කරපු කැප කිරීමට මට දෙන්න තියෙන හොඳම තෑග්ග තමයි මේක කියලා මං හිතන්නේ ඒ කියන්නේ ඒගොල්ලෝ මහා විදියට දුකක් වින්දා ඒ වැඩ පිළිවෙල කරද්දී ඉතින් ඒ අනිත් එක අපි හරි අපි කියනවා මේ සමාජයේ අපේ ආටිස්ට්ලා මෙහෙමයි අරෙමයි වැඩ කරන අය මෙව නැහැ ඒගොල්ලොන්ට ඉව දැනෙනවා හොඳ නිර්මාණයක් කියලා දැනගත්තාම ඒගොල්ලෝ රුපියල් සත මොනවද බලන්නේ ඔය ආටිස්ට්ලා සේරම වැඩ කරපු සේරම දෙනවා ගන්න ඇත්තට මම ගත්තේ කෘතගුණ සලකන්න ඕන මට ඒ මිනිස්සු ඒ කරපු කැපවීම මම දැක්කා ඒ කැපවීම දැක්කා විතරක් නෙමෙයි සමහර ප්‍රශ්නවලදී ඒ අය ඒ ප්‍රශ්න निराකරණය කරන්න ඉදිරිපත් වෙච්ච හැටි ඉතින් ඒ නිසා මට නිකන් එක පවුලේ මේ මම නිකන් තාත්තා දරුවෝ වගේ තමයි ඒගොල්ලෝ
එහෙනම් අපි හොඳ ශක්තිමත් පවුලක් ශක්තිමත් කණ්ඩායමක් ඒ ශක්තිය තමයි මට තියෙන්නේ හොඳ නිර්මාණ කරන්න. ඉතින් හොඳ අධ්‍යක්ෂකවරයෙක් ළඟ හොඳ නිර්මාණ ශිල්පීන් ඒ වගේම තමයි හොඳ අය හරිම විදියට හරිම තැන නතර වෙනවා. ඉතින් ඒ දේත් එක්ක අපි ඔබතුමාට බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා. අද දවසේදී අපිත් එක්ක එකතු වුණාට වගේම මේ වගේ බොහොම ආදරණීය නිර්මාණ අපිත් එක්ක එකතු කරාට සහ තවත් හොඳ නිර්මාණයක් අපිත් එක්ක එකතු කරන්න ලැබීම පිළිබඳව ඒ වගේම කරන කීර හැම වැඩ කටයුත්තක්ම සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි මේ ඔයගොල්ලන්ගේ channel එකටත් මම මේ ප්‍රෝග්‍රෑම් එක ආසාවෙන් ඉන්නවා බලන්න. ඔයගොල්ලෝ යන දවස කියන්න මම බලනවා. ඔයගොල්ලෝ කටයුතු සාර්ථක වෙලා මේ දරු දේ ඉඳලා හිටියා. ඒකටත් ස්තුතියි. මේ යොපු අපේ ගීතාංග ගීත්ට එහෙම බොහොම ස්තුති කරනවා. ඉතින් ඔයගොල්ලෝ දිනු වෙන්න. අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා ප්‍රවීණ රංගන ශිල්පී චින්තක කුලතුංග මහත්මයා. ඉතින් අහන්න හිතෙනවා මෙන්න මෙහෙම දෙයක් ඉස්සෙල්ලම ඔබ මේ නිෂ්පාදකවරයෙක් වෙන්න කලින් හොඳ රංගන ශිල්පියෙක්. ඇයි මේ නිෂ්පාදනය කරන්න හිතුවේ එකපාරම? ඇත්තට මේක මගේ පළවෙනි නිෂ්පාදනය නෙවෙයි. මගේ පළවෙනි නිෂ්පාදනය දැනට අවුරුදු 10කට ඉස්සෙල්ලා පටන් ගන්න ඇහි පිල්ලමක් යට. بس දෙවෙනි නිෂ්පාදනය තමයි දෙයියන්ගේ රටේ. මේ ගිය අවුරුද්දේ ප්‍රදර්ශනේ මේක මගේ තුන්වෙනි නිෂ්පාදනය. ඇත්තටම මේ මම හිතුවේ නිෂ්පාදනය කරන්න ඕනේ කියලා. ඒ කියන්නේ කලාකෘතිය වල රංගපෑමෙන් ලබන රංගන ශිල්පියෙක් විදිහට ලබන වින්දනය පහුගිය කාල සීමාව තුළ දිගටම ලබන්නට බැරි වුණා යම් නිර්මාණ හැරෙන්නට. ඒ නිසා දැන් විශේෂයෙන්ම සුදු ඇඳගෙන කළු ඇවිදින් රංගපෑවටවස් මට හිතුණා ඒ වගේ يعني චරිත මිනිසු අතරට කොච්චර ගියාද නාට්‍ය කොච්චර ගියාද කියලා ඒ හරහා සමාජයට අපිට පණිවිඩයක් දෙන්න පුළුවන්. අපිට දේශපාලඥයෝ වගේ වේදිකාවල කෑ ගහලා මේක කරන්න බෑනේ. ඒතකොට අපිට කරන්නට පුළුවන් මාවත්තික ඇහිරීගෙන යනකොට මේ සහරාන්ගේ බෝම්බ ප්‍රශ්න ඊට පස්සේ කොවිඩ් ප්‍රශ්න ඊට පස්සේ මේ රටේ දේශපාලඥයෝ මේක ඇතුලේ අවුරුදු ගාණක් තිස්සේ හොරකම් කරලා විනාශ වෙච්ච මිනිසුන්ගේ ජීවිත ඉතින් මේවා වලට අපි කොහෙන්ද කොහොමද උත්තරයක් හොයන්නේ මේකට කියන කාරණේද මට හිතෙනවා කලාකරුවෝ විදිහට මේ රංගපෑම විතරක්ම කරලා මදි මෙතනින් එහාට යම්කිසි පියවරක් තබන්න ඕනේ. එහෙම නැත්නම් අපිට මේකෙන් ගොඩෙන්න බෑ කියලා. ඒ නිසා මම හිතුවා අර සාමාන්‍ය ක්‍රමයේ තමයි කලාකරුවෝ විදිහට දේශපාලන වේදිකාවට ගිහිල්ලා පාර්ලිමේන්තුවට ගිහිල්ලා ඔවුන්ගේ මතවාද ඉදිරිපත් කරන්න උත්සාහ කරන එක. ඉතින් මම හිතුවා ඒකට ගොඩක් පිරිසක් ඉන්න නිසා ඊට වඩා වෙනස් මානයකින් හරි නිෂ්පාදන කාර්යය ඉදිරිපත් වී අපි නිර්මාණශීලීව හොඳ කලාකරුවන් සමග නිර්මාණශීලී යමක් කිරීම තුළ රටට යම් දෙයක් දෙන්න පුළුවන්. ඒක හරහා මේ රටේ හිර වෙලා තියෙන කලාව මේ රටින් එහාට අපි කොහොමද ගෙනියන්නේ? මම හිතන්නේ ඒක ටෙලිනාට්‍ය වලින් කරගන්න අමාරුයි. නමුත් අපි මේ රටේ පවතින කොවිඩ් වාතාවරණය හින්දා අපි අතන ෆිල්ම් එකකට ලෑස්ති වෙලා හිටියේ. ඉතින් මම හිතුවා නෑ අපි සුනිලා එක්කෝ අපි ඉස්සෙල්ලා ඩ්‍රාමා එකක් කරමු. දැන් තියෙන ට්‍රෙන්ඩ් එක අපි ඩ්‍රාමා එකේ ලොකු ප්‍රශ්නයක් නෑ කරලා ඊළඟට යන් කියලා. ඉතින් අපේ මූලික පරමාර්ථය නිෂ්පාදන කාර්යයට දායකම තුලින් මේ රටේ මේ හිර වෙලා තියෙන බොහොම පල්ලෙහා මට්ටමකට පත් වෙලා තියෙන විශේෂයෙන් කලාව චිත්‍රපට කර්මාන්තය විදේශයකට රැගෙන යාම. ඒක කොලබරේෂන් එකක් වගේ ඉන්දියාවට හෝ මලයාලම් කේරළ පැත්තට අනුම තරමින් අපිට යන්න පුළුවන් නම් ඒක ලොකු ජයග්‍රහණයක්. ඉතින් මම හිතන්නේ මේ පාර මම මේ නිෂ්පාදන කාර්යයට අඩිය තිබ්බේ යන්න එහෙම ලොකු බලාපොරොත්තුවක් ඉදේ තියාගෙන. ලංකාවේ බොහෝ අධ්‍යක්ෂකවරුන් ඉන්නවා. ඒ අධ්‍යක්ෂකවරුන් අතරින් ඇයි මේ සුනිල් කොස්තා මහත්මයාත් එක්ක සම්බන්ධ වෙන්න ඕනේ කියලා හිතුවේ? විශේෂ දෙයක් තියෙනවද? ඔව් සුවිශේෂ දෙයක් තියෙනවා. මොකද සුනිල් කොස්තා මහත්මයා ඇත්තටම මහත්මයෙක්. ඔහුගේ කියන්නේ ඔහු කතා කරන දේම තමයි ඔහුගේ හදවතේ තියෙන්නේ. ඒ ඔහුගේ හදවතේ තියෙන ඔහු හිතන දේ. ඒ නිසා හිතන කියන කරන දේවල් අතර පරස්පරයක් නැහැ. නමුත් බොහෝ අපිට මුණ ගැහෙන පිරිස කියන්නේ එකක් කරන්නේ තව එකක් හිතන වෙනම එකක්. ඒ නිසා මම හිතුවා ඒක පොදු ලක්ෂණයක් අපිට තිබිය යුතු. අපි බොහොම පාරදෘෂ්‍යභාවයෙන් කටයුතු කරන ධර්මය විශ්වාස කරන ස්වභාව ධර්මයට ගරු කරන මනුස්සයාට ගරු කරන පුද්ගලයෝ හම්බුනහම ඒගොල්ලන්ට අපි ඈතකට යන්න දෙනවා නම් අපරාධ කියලා මට හිතුණා. ඉතින් ඒක තමයි මූලිකම කාරණේ සහ එවැනි මිනිස්සෙක් තුල කොහොමද මේ නිර්මාණශීලී ගුණාංගයන් හැම එකම පිටලා තියෙන්නේ. ඉතින් මම ඒ මොකද ලංකාවේ කලා නිර්මාණවල මෑත කාලේ නොදැකපු මානයකට කලාව කොතනද තියෙන්නේ කියන එක පෙන්න ගන්න සුනිලයට පුළුවන් වුණා. ඒක හරියට අර ඉන්දියාවේ ඔච්චර හොලිවුඩ් වල මහා තරුපායන ඒ මේ බොලිවුඩ් වලටත් වඩා මේ බොලිවුඩ් වල ෆයිට් එකක් දෙන්න පුළුවන් හින්දි ෆිල්ම්ස් තියෙන රටේ ඒක නෙවෙයි කලාව ඇත්ත කලාව තියෙන්නේ කේරළේ මලයාලම් වගේ ෆිල්ම්ස් වල කියන එක ඒගොල්ලෝ ඔප්පු කරලා තියෙනවා. ඉතින් අන්නේ එවැනි වූ කලාවක ස්පන්දනය දැනෙන එවැනි වූ
භාව ප්‍රකාශනයන් කරන්නට පුළුවන් අධ්‍යක්ෂවරයෙක් විදිහට මම සුනිල් කොස්ත මහත්මිය හඳුන ගන්නවා. ඒක මොකද රැල්ලකට කරගෙන කරගෙන යන ටෙලිනාට්‍ය කලාව. හැබැයි ඒ අතරතුර රැල්ල කඩාගෙන ඒ කියන්නේ ව්‍යවසායකයන් දැන් අපි ව්‍යාපාරික ව්‍යවසායකයෝ ගැන අපිට ගන්නකොට ඒක නිර්මා කලාකරුවා තුලත් ව්‍යවසායකෙක් සිටිය යුතුයි. ඒ කියන්නේ යන ක්‍රමවේදයට පරිබාහිරව හිතන්නට පුළුවන් ලෝක සිනමාවේ ඒ දේවල් වලටවත් එහා ගිය චින්තනයක් තිබිය යුතුයි. මම හිතන්නේ ඒ චින්තනය මම දැක්ක සුනිල් ඇතුළේ. ඒ මම හිතනවා ඒ නිසා ඒක අලුත් නැවුම් අධ්‍යක්ෂක ප්‍රේක්ෂකයාට. ඒ නිසා ඒක තමයි මූලිකම කාරණේ සුනිල් ඇත් එක්ක නැවත මේ සුනිල් ඇත් එක්ක ප්‍රථම වතාවට නිෂ්පාදනයකට යන්නේ. ඔවිතින් මේ නිෂ්පාදනයේ මේ අධ්‍යක්ෂණයත් එක්ක බොහොම ලස්සන නිර්මාණයක් ඉදිරිපත් කරන්න හැකියාව ලැබේවා ශක්තිය ධෛර්ය ලැබේවා කියලා ඔබතුමාට ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම තමයි අපිත් එක්ක එකතු වුණාට බොහොමින්ම ස්තුතියි. ඔව් ඉතින් අපි මේ රැඳී හිටි සුනිල් කොස්සා මහත්මයාගේ අගනා නිර්මාණයක් දොරට වැඩුම අවස්ථාවේදී ඉතින් අපි ප්‍රාර්ථනා කරමු නේද අපේ නිර්මාණය බොහොම ලස්සන නිර්මාණය කරන්න. ඒ වගේම තමයි හිතර දැනෙන ගතර දැනෙන නිර්මාණ අපිට ඉදිරිපත් කරන්න මෙවැනි අධ්‍යක්ෂකවරුන්ට හැකියාව ලැබේවා කියලා. ඉතින් ඒ ප්‍රාර්ථනයත් එක්ක අපි සුදනම් අද දවසේදී ඔබේ නිවහනේ සමුගෙන යන්නට ඉතින් ආරාධනා කරනවා. තවත් දවසක මෙන්න මේ විදිහට අපි සුදනම් ඔබත් එක්ක රැඳෙන්න අපි Music TV on the way channel.